අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද PC එකට දාපු password එක ඔයාගේ pen එකේ reset කරන්න pen එක reset disk එක විදිහට කොහොමද use කරන්නේ කියලා. හැබැයි ඉතින් මේකෙන් වෙන්නේ ඔයාගේ PC එකට මේ විදිහට password එකක් දාලා තියෙනවා නම් ඔයාලට මේකෙදි ලේසියෙන්ම ඔයාගේ pen එකට password එකේ backup එකක් වගේ දාලා හරි නිකන් ඔයාගේ pen එකට එන්න පුළුවන් phone එකට එන්න පුළුවන් reset disk එක. ඒ කියන්නේ ඔයාලට බැරිලා හරි PC එකේ password එක අමතක වුණොත් phone එක සම්බන්ධ කරලා PC එකේ password එක නැවත රීසෙට් කරගන්න පුළුවන් විදිහට දෙයක් තමයි මේකෙන් කියලා දෙන්නේ. ඉතින් බලමු මේ රීසෙට් ඩිස්ක් එක කොහොමද හදාගන්නේ කියලා. මේ control panel එකට මුලින්ම යන්න ඕනි. ඊට පස්සේ control panel එකේ user account වලට යන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන තියෙන මේ කොළ පේනද create password reset disk කියලා. ඉතින් මේක මෙහෙම සිලෙක්ට් කරලා ඉතින් ඔයාලා මේ විදිහට ඔයගොල්ලෝගේ PC එකට pen එක සම්බන්ධ කරගත්තට පස්සේ මෙතන create reset disk යන්න. ඊට පස්සේ මෙතන තියෙන විදිහට මේ next step වලට යන්න. ඔයගොල්ලන්ගේ තියෙන PC එකේ තියෙන password එක දෙන්න. ඊට පස්සේ මෙහෙම දුන්නාට පස්සේ මේක create වෙනවා. ඉතින් මේක ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් PC එක sign out වෙලා මේක වැඩ කරනවද කියලා ටෙස්ට් කරලා බලන්න. ඉතින් ওই විදිහට තමයි PC එකට ගැලපෙන මේකේ reset disk එක එහෙනම් password reset disk එක බොහොම ලේසියෙන්ම හදාගන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ බලලා ඔයාලට යම්කිසි අවබෝධයක් එන්නද කියලා මේ reset disk එක හදාගන්න එක පිළිබඳව. ඉතින් මේකේ විදි ගොඩාරියක් තියෙනවා මේ reset disk හදන්න. ඉතින් ඔයාලට පුළුවන් ගාන ලොකු software වුණා use කරලා හොඳ high performance password reset disk එක හදන්න අනිත් අය computer වල උනත් password unlock කරන්න. හැබැයි ඉතින් මේ වගේ දේවල් කරන්න හොඳ නැහැ. ඉතින් මම හිතුවා මේ වීඩියෝ එක බලලා ඔයාලා යම්කිසි අවබෝධයක් ලබා ගන්නද කියලා password reset disk එක හදාගන්න හැටි. එහෙනම් හම්බෙනකන් ඊළඟ වීඩියෝ එකකින් ඔයගලන්ට සුබ දවසක් වගේම channel එක subscribe කරලා තියන්න මතක කරන්න එපා. එහෙනම් වීඩියෝ එකට like එකක් දාලා comment එකක් දාලා හම්බෙනකන් අලුත් වීඩියෝ එකකින් ඔයගලන්ට සුබ දවසක්.